ඔයා හිතන්න ඔයා ජොබ් එක කර කර ඉඳිද්දි ඔයා වැඩ කරන විදිය යකඩ ගොඩක් බලාගෙන ඉන්නවා. මේ යකඩ ගොඩ ඔයා වැඩ කරන විදිය බලාගෙන ඉඳලා එකපාරම එයා ඔයා කර කර හිටපු වැඩේ ඔයාට වැඩිය හොඳට, ඔයාට වැඩිය කාර්යක්ෂමව ඔයාගේ වැඩේ කරන්න පටන් ගන්නවා. ඉතින් මේක දකින ඔයාගේ බොස් මොකද කරන්නේ? ඔයා වෙලවල දාලා අර යකඩ ගොඩ ඒ වැඩේ කරන්න පාවිච්චි කරනවා. එහෙමත් නැත්නම් ඔයාව ඒ යකඩ ගොඩෙන් රීප්ලේස් කරනවා. මේ යකඩ ගොඩ නිකම්ම නිකම් යකඩ ගොඩක් නෙමෙයි. මේ යකඩ ගොඩ දැනට ලෝකේ නිපදවලා තියෙන හොඳම හියුමනොයිඩ් රොබෝස්ලා අතරින් එක්කෙනෙක් කිව්වොත් ඔයා ඒක විශ්වාස කරනවද? විශේෂයෙන්ම දැනට ලෝකෙ නිපදවලා තියෙන මේ රොබෝ ගැනම තමයි තියෙන්නේ. මේ රොබෝව හදලා තියෙන්නේ Sanctuary AI කියන කැනේඩියන් කම්පැනි එක. මේ රොබෝගේ තියෙන විශේෂත්වය තමයි මිනිස්සෙක් වැඩ කරද්දි ඒ මනුස්සයාගේ අතපය චලනය වෙන විදිය, අතපය මූව් වෙන විදිය, ඇඟිලි මූව් වෙන විදිය හොඳට බලාගෙන ඉඳලා ඒ දේ ඉතාම ඉක්මනින් ග්‍රහණය කරගෙන ඒ දේ අර මනුස්සයාට වැඩිය හොඳට මේ රොබෝට කරන්න පුළුවන්. ඒ වගේම මේ රොබෝගේ උස බර සාමාන්‍ය මනුස්සයෙක්ට ගොඩක්ම සමාන වෙනවා. ඒ වගේම මේ රොබෝට පැයට කිලෝමීටර් එකක විතර වේගයකින් ඇවිදින්න පුළුවන්. ඕනිම නම් මනුස්සයෙක්ට වෙනත් තැනක ඉඳලා VR හරහා මේ රොබෝව කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ රොබෝගේ අතපය මූව් වෙන විදිහේම මනුස්සයෙක්ට වෙන තැනක ඉඳන් කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. ඉතින් මනුස්සයෙක්ගේ බාහිර පෙනුමට ආසන්න වශයෙන්ම සමාන කිසිම මහන්සියක් දැනෙන්නේ නැති මේ රොබෝ හින්දා අනාගත ලෝකය කොච්චර වෙනස් වෙයිද? මිනිස්සු කී දෙනෙක්ගේ රස්සාවලට මේ රොබෝ හින්දා ෂොට් එක හම්බ වෙයිද? ඔයාගේ අදහසත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ නිවුස් පිළිබඳව දැනුවත් වෙන්න DI එක්ක ටච් එකේ ඉන්න.